ඔන්න අද අපි ඔයගලත් එක්ක ලෑස්ති වෙන රසම රස පොල් චට්නි එකක් හදන්න. ඉතින් දෝසෙ ඉඩ්ලි වගේ රස කෑම ගොඩක් මේ පොල් චට්නි එකත් එක්ක කන්න පුළුවන්. ඉතින් අපි වෙලා ගන්න නැතුව බලමු පොල් චට්නි හදන්න අපිට මොනවද වමනා කරන්න කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට මුලින්ම පොල් වමනා වෙනවා. මම මෙතන පොල් බෑවක් විතර අරගෙන තියෙනවා. මම මෙතන ලුණු කරපිංච වෙන වෙනම අරගෙන තියෙනවා. සම්බලේ තෙල් දාගන්න මම අරගෙන තියෙනවා. සුදු ලුණු එක බිකක්, කරපිංච, ඒ වගේම ලුණු ටිකක්, ඒ වගේම සම්බලේ අඹර ගන්න අරගෙන තියෙනවා. නයි මිරිස් කරලක්, ඒ වගේම අමු මිරිස් කරල් දෙකක්, කරපිංච ටිකක්, ඒ වගේම ලුණු ටිකක්, ඒ වගේම ඉඟුරු පොඩි කෑල්ලක් අරගෙන තියෙනවා. සම්බලේ අඹර ගන්න. ඊට අමතරව අපිට පොල් තෙල් වමනා වෙනවා. පොල් තෙල් මෙතන මම අරගෙන තියෙනවා තේ හැඳි දෙකක්. ඒ වගේම අබ තේ හැන්දක් අරගෙන තියෙනවා. සූදුරු තේ හැඳි විභාගයක් අරගෙන තියෙනවා. ලුණු අපේ රසයේ විදියට. ඒ වගේම සියඹලා දිය කරගත්ත වතුර මම මෙතන අරගෙන තියෙනවා තේ හැඳි 3ක්. මම පොල් ටික බ්ලෙන්ඩර් ජාර් එකට දාගත්තා. ඒකට අපි මම මෙතන නයි මිරිස් කරලා, ඒ වගේම අමු මිරිස් ටික, කරපිංච එක කොටසක්, ඒ වගේම ලුණු ටික දාලා, ඒ වගේම අපි ඉඟුරු ටිකක් මේකටම දාගන්නවා. මේ ටික අපි තෙල් දාගන්න තියෙන ටෙම්පරාදුවට තියෙන ඒවා. ඒ වගේම අපේ සියඹලා ටික, අපේ ලුණු රසයේ විදිහට. මේ ටික අපි හොඳට බ්ලෙන්ඩ් කරගමු. හොඳට මේ ටික ඔක්කොම ඇඹරෙන විදිහට. මේක ටිකක් ඇඹරෙනවා හොරයි වගේ. මම මේකට වතුර මේස හැන්දක් දාලා ආයෙ බ්ලෙන්ඩ් කරගන්නවා. මේ තියෙන්නේ අපි අඹරගත්ත අපේ පොල් ටික. ටිකක් මේ වගේ දියාරුවට තමයි තියෙන්නේ. මේකට ලුණු අඩු නම් අපිට ලුණු එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ඇඹුල් ටිකක් අඩු නම් සීඹලා තව ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මිරිස් සැර අඩු නම් අපිට අමු මිරිස් හරි නයි මිරිස් හරි මේකට එකතු කරගන්න පුළුවන්. දැන් අපි බලමු ටෙම්පරාදු කරන්නේ කොහොමද කියලා. අපි පෑන් එකක් ලිපේ තියලා පොල් තෙල් ටික එකතු කරගත්තා. තෙල් ටික රත් වෙලා තියෙන්නේ. අපි ඒකට අබ ටික දාගන්නවා. ඒ වගේම සූදුරු ටික. මේ දෙක හොඳට බැදීගෙන එද්දී අපි සුදු ලුණු ටිකක් දාලා හොඳට රන්වන් පාට වෙනකම් බැදගමු. ඒ වගේම අපේ ලුණු ටික, ඒ වගේම මට ඔයගලන්ට කියන්න බැරි වුණා අපිට මේ වගේ වේලිච්ච මිරිස් කරලක් දෙකක් විතර තිබ්බනම් තවත් රසවත් අපේ ටෙම්පරාදුව. අපේ ලුණු ටික මේ වගේ රන්වන් පාට වේගෙන එද්දි තමයි අපි කරපිංච ටික එකතු කරන්නේ. කරපිංච ටික දාලා අපි සම්බෝලේ එකතු කරනවා ටෙම්පරාදුවට. මේක ටිකක් දියාරු සම්බෝලයක් හින්දා අපි තව වතුර ටිකක් එකතු කරගන්නවා. මම මෙතන වතුර මේස හැඳි 3ක් විතර එකතු කරගත්තා. දැන් ඔන්න අපේ පොල් චට්නි එක හරි. ඔන්න ඉතින් අපි රසම රස පොල් චට්නි එකක් හදාගත්ත. රසට සුවඳට ලස්සන පාටට. ඉතින් ඕගලන්ටත් පුළුවන් ඕගලගේ පවුලයාත් එක්ක මේ වගේ පොල් චට්නි එකක් හදාගෙන රස කෑම ගොඩක් රස විඳින්න. ඉතින් හදලා රස බලලා අපිට කියලා එවන්න රස කොහොමද කියලා අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.